කට්ලට් ව්‍යාසම කෑමක්. අද අපි හදන්න කට්ලට් ටිකක් වෙනස් විදියක. බලමු හදලම කොහොමද කියලා. මේක ටිකක් මේක ටිකක් වෙනස් විදිය ද්‍රව්‍ය ටිකක් පාවිච්චි කරේ. හදලම බලමු රස කොහොමද කියලා කියන්න. මේකට ගන්නවා තඹපු අල ග්‍රෑම් 300ක් විතර. මම මේක සෝයාත් මේ තඹපු එකක් ඇට සෝයා ඇට තඹපු මේක දාන්නම ඕනේ නැහැ. මම මේක තිබුණු හින්දා මම පොඩ්ඩක් try ගන්න ගත්තේ. ඇත්තට මේක ගොඩක් හොඳට ආවා. ඒකයි මම කියන්නේ. මේ තියෙන අපේ ලංකාවේ අපි කන සාමාන්‍ය මැකරල් ටින් මාළු එකක්. මේ ලංකාවේ එකම තමයි. ලංකාවේ තියෙන කඩවල තියෙන එකම තමයි. ඉතින් වෙනසක් නැහැ. මේ අපි ටිකක් පොඩි මිරිස් එහෙම නැත්නම් කොච්චි කරල් දෙක තුනක් විතර කපා ගන්නවා පොඩියට. කපාගෙන මම මේ ලුණු ටිකකුත් කපා ගත්තා. ඊට පස්සේ සුදු ලුණු ටිකක් කපා ගත්තා. ඊට පස්සේ මම මේ ලීක්ස් නම් ටිකක් වැඩිපුර ගත්තා. ලීක්ස් වල පොඩි අමුතු රසයක් එනවා. ඒකේ ලුණු දානකට වැඩි ලුණු ගහම වතුර ගතිය වැඩි වෙනවා. ඉතින් ලීක්ස් වල එහෙම එකක් නෑ. ඉතින් ඒකින්ද මේ තලාගත්ත ඉඟුරු ටික දානවා මුලින්ම ගන්න එකයි. හොඳට තෙල් ටිකක් දාලා පොල් තෙල් නම් ගොඩක් හොඳයි. මේ අනිත් එළවලු තෙල් නම් ඒවා මේවා ඇත්තට කැමරට එච්චර හොඳ නැති නිසා අපි ගොඩක් පොල් තෙල් භාවිතා කරනවා නේ. එහෙම නැත්නම් බටර් නම් ඒත් කමක් නැහැ. ඊට පස්සේ කොච්චි ටික දානවා. කොච්චි ටිකයි ඊළඟට අපි දානවා කරපිංච ටික. කරපිංච රම්පේ සමහරලාට දාන්නේ නැහැ. මොකද මේක අපි සම්පූර්ණ කට්ලට් එකම කන හින්දා සම්පේක අපි ගොඩක් අඩවිසි කරනවා. කරපිංච නම් ඒක අපි ගොඩක් අයට දානවා. මම තව ටිකක් දැම්මා මේකට මේ අර මින්ට් කොළ ටිකකුත් දැම්මා පොඩියට කපා ගත්තා. ඊළඟට අපි සුදු ලුණු ටිකක් දානවා. මේ ලිප සාමාන්‍ය ගානට තමයි රත් වෙන්න තියලා තියෙන්නේ. ඉතින් ටිකෙන් ටික අපි ටික එක පැත්තක් අපි රත් වෙලා එනකොට ඊළඟ පැත්තට වෙනස් අනිත් මික්ස් කරලා තව ටිකක් කලවම් කරලා ආයෙත් තව සැරයක් දානවා. විශේෂයෙන් අපි කියන්න ඕනේ මේක අපි ගොඩක් වෙලාවට මම මේ ඇත්තටම ලංකාවේ ඉන්න අපේ ගොඩක් කන හදන්න දන්නවා. ඉතින් අපි ලංකාවේට නෙමෙයි ඇත්තටම මේක දැන් ඔය පේනවා. ඉතින් හොඳට තෙල් ටික මේ වෙලා එනකොට මිරිස් පොඩි කෑලි මිරිස් ටිකක්. මොකද අපි තව ටිකක් එන්න පොඩි සැර ගතිය වැඩි වෙන්න කෑලි මිරිස් තියනවා නම් ටිකක් දානවා. මේක අපි හදන්නේ ඇත්තටම මිරිස් කුරු ටිකකුත් දානවා. මම කිව්වා වගේ රටවල ඉන්න අපි තනි වෙලා ඉන්න විශේෂයෙන් හදන්න ලංකාවේ කෑම හදන්න කැමති අයට බලන්න තමයි හදන්න ඉගෙන ගන්න තමයි අපි මෙතන කරන්නේ. ගොඩක් අය වීඩියෝ කරනවා, ගොඩක් වීඩියෝස් දානවා, ගොඩක් අය ලංකාවේ අයට. මොකද ලංකාවේ අපිට තියෙන අමුද්‍රව්‍ය ගොඩක් වෙනස්. ඉතින් අපි අමුද්‍රව්‍ය අපිට පිටරට හම්බ වෙන අමුද්‍රව්‍ය ටික භාවිතා කරලා තමයි අපි මේක වැඩිපුර හදන්න උත්සාහ කරන්නේ. මොකද අපිට නැහැ ලංකාවේ තියෙන සියලුම දේවල් පිටරට. මේකයි මේකේ විශේෂම අරමුණ. ඉතින් අපි මිරිස් කුළු ටිකයි මිරිස් කෑල් මිරිස් ටිකයි දාලා ඊට හොඳ ටිකක් බැදෙන්න ඇරියා. දැන් පේනවාට නිකන් ගොඩක් රත්තරන් පාට වෙගෙන එනවා. ඉතින් ඊට පස්සේ මේක තව සූදුරු පොඩ්ඩකුත් දානවා. සූදුරු වල අමුතු රසයක් සහ මේ නිකන් අමුතු සුවඳක් එනවා. මේ කට්ලට් එක කනකොට ඒක අමුතු සුවඳක් එනවා. මේ සාමාන්‍ය දැන් අපිට හම්බ වෙන්නේ අර ඊළඟට ලුණු ටික දානවා. ලුණු ටික දාලා ඊට පස්සේ අපි අර ලීක්ස් එකේ කොළ පාට කොටස දානවා මුලින්ම. මොකද ඊට පස්සේ ටිකක් වෙලා ඉඳලා තමයි අපි ඊළඟට අනිත් ටික දාන්නේ. මොකද ඒ සුදු පාට කොටස ඉක්මනට තැම්බෙනවා. ටිකක් අර කොළ පාට කොටස ටිකක් වෙලා යන හින්දා අපි ඒක යටට දානවා. ඉතින් ඔය ටිකක් වෙලා ඔය තැම්බෙන්න ඇරෙනවා. කිව්වා වගේ අපි මේ අර මේ ලංකාවේ ඉන්න අයට විශේෂයෙන් අපි ඒගොල්ලෝ දන්නවා ගොඩක් අයට. ඉතින් මේක පිටට ඉන්න අයට තමයි අපි විශේෂයෙන් අපි මේක කියලා හතර කියලා දෙන්නේ. මම මේක කලින් පොඩි කරගත්තේ නැහැ. ඉතින් දැන් තමයි අපි පොඩි කරන ගමන් තමයි වැඩි කරන්නේ. මොකද සමහර අය මේ කලින් පොඩි කරගන්නවා. ඉතින් පොඩි කරගෙන ඒ වෙලාවට තමයි එහෙම තමයි දාන්නේ. ඉතින් අපි මම වැඩි යන ගමන් තමයි වැඩි කරන්නේ. ඉතින් මුලින්ම 70 ටික එහෙම මේ පොඩි කර එහෙමම තාච්චියට දානවා.
ඒකම ටික ටික අපි අර අනිත් දේවල් අල ටිකත් එහෙම මේ පොඩි කර කර එහෙම දාන එක තමයි කරන්නේ. ඉතින් අපි අර කිව්වා වගේ අර මේ ගොඩක් අමුද්‍රව්‍ය නැහැ. ඉතින් මේ සැමන් එක නම් ඉතින් මට හම්බෙන් හම්බුනේ අපිට වැඩිපුරම හම්බ වෙන්නේ අර ටූනා කෑන් එක තමයි ගොඩක් අයට මම හිතන්නේ ගොඩක් රටවල අර මේ මැකරල් එකට වැඩිය ලංකාවේ මැකරල් එකට වැඩිය තියෙන්නේ ටූනා කෑන් එක තමයි බදන්. ඉතින් මේකේ අර මේකේ ටිකක් අර මාළු අර පිලි මේක වැඩි මේ සාමාන්‍ය අපේ ලංකාවේ එකේ. ඒතකොට ටූනා එකේ එහෙම සැරක් නැහැ. දැන් ගොඩක් ඔක්කොම හරි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අන්තිමට තමයි අපි අල ටිකයි අර මේ සෝයා ටිකයි දාන්නේ අන්තිමට. දැන් අර ටික ඔක්කොම හොඳට ටෙම්පරාදු වෙලා මේ වුණාට පස්සේ තමයි අල ටිකයි සෝයා ටිකයි දාන්නේ. අර ටික තමයි හොඳට බැදින්න ඕනේ. ඉතින් මේ ටික එච්චර දැන් මේක කොහොමද ඉතින් හොඳට තඹවත් අල ටිකනේ. ඉතින් ඒකින්ද එච්චර ලොකුවට මේ වෙන දෙයක් නැහැ. තඹපු සෝයා එකක් තමයි මේ තියෙන්නේ. මම මේ කඩෙන් ගෙන අපු එකක්. ඉතින් ඒක දාන්න ඕනේ නැහැ. ඒක කැමති නම් දාන්න. මොකද හැබැයි දැන් මම රස ටිකක් වැඩි වෙනවා. අනිත් එක දැන් අපි පිටරට ඉන්නකොට අපිට කාලපොරුදු ගොඩක් අයට අර මම කිව්වා වගේ අර සැමන් මේ ටූනා මේක ටූනා කෑන් එක. ඉතින් ඒක ඒ කෑන් එකට කෑන් එකේ සහ මේකේ තියෙන අර පිලි රස වැඩි අඩු වෙන්න තමයි මම මේ ටිකක් එක දේවල් වෙනස් දේවල් දාලා try කරන්නේ. මේක නම් ගොඩක් හොඳට ආවා. ඇත්තටම මේ හදලා බලන්න ගොඩක් ඝනකමට රසට හොඳට ආවා. මම මේ වැඩේට අපේ ඉතර ඉන්න කට්ටියව සහභාගී කරගන්න. මේ ඉන්න මගේ පුතා අවුරුදු 11යි. ඉතින් එයාවත් වැඩේට හවුල් කරගන්න බොහොම මාරුවෙන් මිනිහව කැමති කරගත්ත වැඩේ කරගන්න. ඉතින් බලමු කොහොමද එයා වැඩේ කරන්න කියලා. මම මුලින්ම එයා හොඳ සාමාන්‍ය ගුලි කරලා එයාට දෙනවා අර පාන් කුරු ටික තවරන්න කියලා. ඉතින් එච්චර ඒගොල්ලෝ අතේ ගා ගන්න එහෙම කැමති නෑ. ඉතින් පොඩක් ටිකක් දන්නද අර තදට අපි වගේ අල්ලලා තදර කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද ටිකක් හරියට බෝලෙන්නේ නැහැ. ඊට පස්සේ කමල් නැහැ. ඒ වුණාට වැඩේ තාච්චිට දානකොට වැඩේ ගන්නට හදලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් මේක උදව් කරනවා. මගේ කැම වීඩියෝ හැම ගොඩක් මගේ වීඩියෝ වලට පුතා දුව වයිෆ් ගොඩක් උදව් කරනවා. ඉතින් මේ ඒ උදව් කරන දේ ඇත්තටම මේ සන්තෝෂයි. ඒගොල්ලන්ට වලට ස්තුතියි කියන්න ඕනේ. ඉතින් මේ මෙන්න දුව ආවා. ඊළඟට අරයාගේ ෂිෆ්ට් එක මාරු වෙලා එයා ගියා. ඉතින් දැන් දුව ඇවිල්ලා ඉතුරු ටික කරන්න හදනවා. කොහොමද දෙන්නම කන්න ආසයි කට්ලට්. ඉතින් අන්තිමට දැන් මම පොඩ්ඩක් හදලා ඉවරනට පස්සේ ගුළු කරලා ඉවරනවා. ආයි පොඩ්ඩක් ටවුන් කරලා තෙල්ට දාලා ගන්න එක තමයි කරන්නේ. ඉතින් හදලා බලන්න. මේක ගොඩක් සිම්පල් කේස් එකක්. අපි මට පෙන්වන්න බැරුණා. ඒකේ මම මැදදී ලුණු දාන එකක් ඔන්න තව චිලි ටිකක් වැඩි කරන්න පුළුවන්. ප්‍රමාණයන් අපි ග්‍රෑම් 300ක් වගේ අල එහෙම ගත්තේ. ඉතින් අර මේ මැකරල් එක සාමාන්‍ය මැකරල් එක මම හිතන්නේ ග්‍රෑම් 300ක 400ක වගේ ගණක් වෙන්නේ. ඉතින් ආහා ටිකක් දැම්මා. ඉතින් ඒවා සාමාන්‍ය මම වීඩියෝ එකට බැටලා තිබුණේ නැහැ. හරියට දානකොට පෙන්වන්න බැරුණා. හැබැයි ඉතින් දාන්න ඕනෙත් නැහැ. කැමති නම් දාන්න පුළුවන්. නැත්නම් නැතුව ඉන්නත් පුළුවන්. ඉතින් හොඳ ලස්සනට ඇවිල්ලා තිබ්බා. ලස්සනට වගේම ඊට පස්සේ ගොඩක් මේකේ රසත් හොඳටම තිබුණා. මේක ගැනත් කියන්න ඕනේ. මොකද ටිකක් මම මේක ටිකක් අර මේ ගොඩක් තදට නෙමෙයි ගත්තේ. ටිකක් දියාරු විදිහට තමයි මේකේ මිශ්‍රණය ආවේ. මේක මිශ්‍රණේ තිබ්බේ. ඉතින් ඒකෙන්ද මම තව ටිකක් වැඩිපුර අර පාන් පිටි එහෙම ටිකක් පාන් කුඩු ටිකක් තදට මෙව කරන්න මෙව වුණා. එතකොට ගොඩක් අර ලේයර් එක රසට සහ කරගතිය වැඩි වෙන විදිහට ඇවිල්ලා තිබ්බා. ඉතින් අමතක කරන්න එපා අපිව subscribe කරන්න, like කරන්න, comment කරන්න, බලන්න දිගටම බලන්න පුළුවන් අපි එක දේවල් වීඩියෝ, travel වීඩියෝ, කෑම එක දේවල් අයිස්ලන්ත වල. අපි මේක කරන්නේ අයිස්ලන්ත වල ඉඳන්. ඉතින් අපි යන තැන්වල රට වටේම යනවා. වෙනත් තැන්වලත් යනවා. වෙනත් රටවලත්. ඉතින් අපි හැමදේම බලන්න අපිත් එක්ක ඉන්න subscribe කරන්න. ජය වේවා.